ලෝකවාසී සියලු සත්වයන්ට ගම්භාර වූ සිත ශූන්‍යයන් දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ ඔබ වහන්සේගේ පිහිට ආරක්ෂාව ලැබේවා. සිවමස්තු නමෝ රාමකන්ද සේනා සමාගමං වඩිගතන්ත්‍ර මහීකණ්ඨ උට්ටි මංගල නමෝ නමः. අග්නි ගන්ධං ච හස්තේන හස්තේන වඩිග කර්ගතේ මුඛේන විෂ සර්පේන සිරසේ පංචකේසකේ උදරේ නාග බන්ධාමි නීලෝ වාහනම් ශූන්‍යම් දේවතානාම මහියම් පාදකේ නමක්. සාදු සාදු සාදු. හස්තං අභයතාම්‍ර පුස්තකධරම් ත්‍රිශූල වාමායුධං ශීර්ෂා ධවල ගතා මකුට නිමලං ඒවම්පි බුද්ධ සාටකං දීර්ඝං රෝම කපෝල යෝහි තුරංගාදි වාහනා තථා ග්‍රාමාධිපති දේව රාජානම් පාද පද්මං නමාමි. සාදු සාදු සාදු. නානාවන්නෝ මහා තේජෝ ඕදාච භයවාහනං ග්‍රාම සංචාරකෝ දේවෝ ඉදම් පුඤ්ඤානුමෝදතු. සාදු සාදු සාදු. ගම්භාර වූ සිද්ධ ශූන්‍යයන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස ඔබ වහන්සේ මා කරගත්තා වූ පින් අනුමෝදන් වීමෙන් ඔබ වහන්සේ ප්‍රාර්ථනය කරන්නා වූ තුන්තරා බෝධියෙන් එක්තරා බෝධියකට පැමිණෙත්වා. සාදු සාදු සාදු. යන එන ගමන බිමන සාර්ථක කර දෙන්න බලාපොරොත්තු වන දියුණුව සලසා දෙන්න, ආරක්ෂාව සලසා දෙන්න, සියලු කටයුතු සාර්ථක කර දෙන්න. තියෙන්නා වූ ග්‍රහඵල දෝෂ, ඇති වෙන්නා වූ ග්‍රහඵල දෝෂ සියල්ල දුරු කර සහනය සලසා දෙන්න, ආරක්ෂාව සලසා දෙන්න. සියලු ලෝවැසියන්ගේ ආරක්ෂාව ඔවුන් ආරක්ෂා කර දී ඔවුන්ට සහනය සලසා දෙන්න. ඔබ වහන්සේ මා උපන්දා පටන් කරගත්තා වූ පින් අනුමෝදන් වීමෙන් ඔබ වහන්සේ ප්‍රාර්ථනය කරන්නා වූ තුන්තරා බෝධියෙන් එක්තරා බෝධියකට පැමිණෙත්වා. සාදු සාදු සාදු. වස්වාන් දහසකට මේ ශ්‍රී ලංකා ද්වීපයේ අතුරු සිදුරු නොමැතිව ගම් කොරටු භාරව සියලු නර සතුන්ගේ පූජාවන්ට දිවස්සලා සියලුම සත්වයන් හට ශාන්ති දානය සලස්වන ශ්‍රී මත් සිද්ධ ශූන්‍යම් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට දෝත් මුදුන් තබා වැඳගෙන කියා සිටින කන්නලව්වයි නම් ශුද්ධිමත් මහා බල ඇති සිද්ධ ඔඩ්ඩිස ශූන්‍යම් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස නීල වර්ණ දේහයකින් නා එසේම තුරංග වාහනාරූಢව ත්‍රිශූලය ගිනි කබල වඩික කඩුවක්ද එක් අතක දරා ඇති භයංකාර රාක්ෂ අවතාරයක් මවාගෙන ලේ පොළඟෙක් කටින් ගෙන සිරස ගෙල අත් උදරය වටා නා සර්පාභරණයෙන් ඔප් නැගී යකුන් පිරිවරාගෙන ගමන් කරන සිද්ධ බලකාර ගම්භාර සූනියන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස මේ අසරණ මාගේ කන්නලව්වට දිෂ්ටි දිව හෙළා බලා වදාරා නොදැන කළ වරදක් ඇතත් කමා වී මාගේ අදහස් ඉෂ්ට සිද්ධ කර වැඩ වදාරන සේක්වා. ඔබ වහන්සේගේ ඔබ වහන්සේ අනුගමනය කරන්නා වූ ඔබ වහන්සේගේ ආතුර වූ සියලුම ජනතාව ඔබ වහන්සේ ආරක්ෂා කර දෙන්න, සහනය සලසා දෙන්න, ඔවුන්ගේ බලාපොරොත්තු වන්නා වූ වැඩ කටයුතු හරක බාන ගම් නියම් ගම් සියල්ලන්ම දරු මල්ලන් ආරක්ෂා කර දී ඔවුන්ට සහනය සලසා දෙන්න, ආරක්ෂාව සලසා දෙන්න. ඔබ වහන්සේ වෙත ඔවුන් ලබා දෙන්නා වූ පින් ලබාගෙන සියලුම කටයුතු සාර්ථක කර දෙන්න. ඔබ වහන්සේ ප්‍රාර්ථනා කරන්නා වූයම්කිසි බෝධියක් වේ නම් එම බෝධියට පත්වීමට එම පින් හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. මා මේ සිද්ධ බල ඇති ගම්භාරව වැඩ වසන තුරංග වාහනාරූಢ දිව්‍ය නේත්‍රවලට පෙනී දිව්‍ය කන්වලට ඇසී ඉෂ්ට කර දී වැඩ වදාරන කඩුවක්ද සර්පගෙන උදරයේ නාග මාලාවක්ද ඇතිව යකුන් පිරිවරා ගම්භාරව වැඩ වසන. මහා තෙද බලධරන සිද්ධ සූනියන් දිව්‍ය රාජෝත්තමයාණන් බලකාර සිද්ධ සූනියම් දේව රාජෝත්තමයාණන් වහන්ස, මා විසින් මේ කියා සිටින කන්නලව්ව ගැන ඔබ වහන්සේගේ දිව්‍ය නේත්‍රවලට දිව්‍ය කන්වලට ඇසී ඉෂ්ට කර දී වැඩ වදාරන සේක්වා. සාධු සාධු සාධු. ලෝකවාසී සියලු සත්වයන්ටම ආරක්ෂාව සැලසේවා. සිද්ධ සූනියම් දිව්‍ය රාජෝත්තමයාණන්ගේ ඇල්ම බැල්ම ආරක්ෂාව සියලුම අයට ලැබේවා. සාධු සාධු සාධු.